ඔන්න අද මම ඔයාලට මෙන්න මේ ලස්සන බිත්තිසරසිල්ල අරගෙන ආවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ විදිහේ කාඩ්බෝඩ් රවුමක් කපා ගන්න. ඊට පස්සේ අපි ඒක පාට කරගන්න තමයි යන්නේ. මම අද ෆැබ්‍රික් පේන්ට් තමයි පාවිච්චි කරන්නේ මේකට. ෆැබ්‍රික් පේන්ට් එකේ කළු පාටයි නිල් පාටයි එකතු කරලා තමයි මම මේක පාට කරගෙන තියෙන්නේ. ඊළඟට අපි බලමු මල හදාගන්නේ කොහොමද කියලා. මම මේකට පාවිච්චි කරන කොළවල ප්‍රමාණයන් වෙනදා විදිහටම වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලා ඒක බලලා ඔයාලගේ කොළවල ප්‍රමාණයන් මේ විදිහට හදාගන්න. අපි දැන් මේ හදාගත්ත මල අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න විදිය බලමු. අපි මේකේ අයින් කරන පෙති දෙක අපි අරන් තියාගමු අපිට පස්සේ ඒක ඕනි වෙන හින්දා. ඊළඟට අපි දැන් මේ හදාගත්ත මල තව ටිකක් ලස්සන කරගමු. මම ඒකට පාවිච්චි කරන්නේ මල් රේණු. මේවා කඩේ ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට මේවා නැත්තම් ඔයාලට පුළුවන් බබලුවක් උනත් පාවිච්චි කරන්න. ඊළඟට අපි පොඩිවට කොළ ටිකක් කපා ගමු. ඊළඟට පොට්ටුව හදාගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම අපි කපාගත්තනේ මල ඒක ඉතිරි කොටස් වලින් තමයි අපි මේ පොහොට්ටුව හදාගන්නේ. අපි දැන් මේ හදාගත්ත කොටස් ටික එකතු කරලා නිර්මාණය හදන්න පටන් ගමු. මම මේ නිර්මාණය තව ටිකක් ලස්සන කරගන්න ග්ලිටර් බෝඩ් එකකින් කපාගත්ත තීරුවක් පාවිච්චි කරනවා. ඔයාලට ඒ වගේ තීරුවක් හොයාගන්න බැයි නම් ඔයාලට පුළුවන් බබලු උනත් පාවිච්චි කරන්න. නැත්තම් කඩදාසි තීරුවක් උනත් අලවගෙන ලස්සන කරගන්න පුළුවන්. මං හිතනවා ඔයාලා මේ අද හදපු නිර්මාණය යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක බලන්න ෂෙයා කරන්න. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් ලස්සන නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.